පිම්පල්ස් එන එක ඕකේ. හැබැයි ඊට පස්සේ එන ඩාර්ක් ස්පොට් ගැන ඔයා හිතුවද? එන්නකෝ කතාව කියන්න. සාමාන්‍යයෙන් මූණේ ඇක්නි, පිම්පල්ස්, ඩාර්ක් ස්පොට් එන දවස්වලට යූස් කරන්නේ ජැනට් එකේ නෝ මාක්ස් රේන්ජ් එක. මේ තියෙන්නේ මගේ බිෆෝර් ඇන්ඩ් ආෆ්ටර් වෙනස. මේකේ තියෙන්නේ ප්‍රොඩක්ට්ස් පහයි. මුලින්ම පටන් ගන්න ඕන ෆේස් වොෂ් එකෙන්. මේකෙන් ඔයාගේ හමේ තියෙන තෙල්, කුණු දූවිලි අයින් කරනවා. ඊළඟට ජැනට් ආයුර්වේදික් ෆේස් ස්ක්‍රබ් එක. මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් වෙන්නේ මී පැණි සහ කුරුඳු. ඔයා දන්නවනේ ස්ක්‍රබ් කරාම අපේ මැරුණු සම ඉවත් කරලා අපේ සම අලුත් කරනවා. ඊළඟට කොහොඹ මෙඩිකේටඩ් සූතින් පැක් එක. මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් වෙන්නේ කොහොඹ සහ වෙනිවැල් ගැට. කොහොඹ ඔයාගේ මූණේ පිම්පල්ස් එන එක අඩු කරනවා. විනාඩි 10ක් 15ක් වගේ ෆේස් පැක් එක මූණේ තියලා සෝදලා දාන්න තමයි තියෙන්නේ. මේ වෙලාවේ මූණට ලස්සන ග්ලෝ එකක් එනවා. මේක අන්තිම ස්ටෙප් එකට කලින් ස්ටෙප් එක. දැන් මම මේ යූස් කරන්නේ පෙපර්මින්ට් නෝ මාක්ස් ට්‍රීට්මන්ට් එක. මූණේ මාක්ස් තියෙන තැන්වල විතරක් මේක ඇප්ලයි කරලා සෝදලා දාන්න තමයි තියෙන්නේ. අන්තිම ස්ටෙප් එක ස්කින් ක්ලියර් ෆෙයානස් ට්‍රීට්මන්ට් එක. මේකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් වෙන්නේ සුදු හඳුන් කස්තුරි කහ වගේම විටමින් C. මේ රේන්ජ් එක යූස් කරපු 84කට දවස් 14කින් හොඳ රිසල්ට් ඇවිල්ලත් තියෙනවා. ට්‍රයි කරලා රිසල්ට්ස් කියන්න අමතක කරන්න එපා. බයි.